Hi guys, welcome back to my YouTube channel. ඔයාලා හැමෝටම මේ ලැබුව අලුත් අවුරුද්ද සාමය සතුට සපිරි සෞභාග්‍යමත් සුබම සුබ අලුත් අවුරුද්දක් වේවා කියලා මං විශ් කරනවා. ඉතින් එන්නකෝ අද මාත් එක්ක අපි මෙහෙ 31st celebration එක කොහොමද කරේ සහ ජැනුවරි 1st අපි මෙහෙ මොකද කරේ කියලා බලන්න. මේ තමයි ඉතින් අපේ වීඩියෝග්‍රැෆර්. ඉතින් මේ ඉන්නේ අපේ සෙට් එක. මම ෆෝන් එක? මං බබාගේ තාත්තා මං කැමති කෙල්ලෙක්. මං බබාගේ තාත්තා මං කැමති කෙල්ලෙක්. හැබැයි බබාගේ අම්මා නෑ. එහෙම නෙමෙයි කියන්න ඕනේ. අන්න ඔය දානේ. මං බබාගේ තාත්තා මංකැමති. ආ මං බබාගේ නෑ මං කැමති. අපි මේ පාර බැලුවේ 31st එකේදී මේ අපි බැලුවේ සී ෆුඩ් රයිස් එකක් හදන්න. ඉතින් හැමෝම ඒකට කැමති වුණා සහ ඇත්තටම කිව්වොත් මෙහෙ ඉන්න කොල්ලොන්ට හොඳට රහට උයන්න පුළුවන්. ඉතින් ඒ හින්දා අපි බැලුවේ ඒගොල්ලන්ත් එක්ක එකතු වෙලා මේ පාර අපේ 31st celebration එකේ සී ෆුඩ් රයිස් එකකුයි මේ චොප්සි එකකුයි හදන්න. චොප්සි එක ඉතින් අපේ ගර්ල්ස් එකතු වෙලා හැදුවේ. මේ දැන් ඉතින් මේ මල්ලි ඉතින් ඇත්තටම හොඳට වීඩියෝ එක කරා. ඉතින් එයාට ඇත්තටම මම මේ වීඩියෝ ක්‍රෙඩිට් එක දෙන්න ඕනේ මොන වුණත්. මේ ඉතින් අපි දැන් පටන් ගත්තා. මොකද මේ අපි හොස්ටල් වල 31st එකේ පුළුවන් මෙහෙ සාමාන්‍යයෙන් හොස්ටල් වල නෝමල් ඩේස් වල පුළුවන් 11 වෙනකන් විතරයි පිට අයට එන්න සහ ඉන්න පුළුවන්. ඉතින් මේ 31st එකේ ඕන තරම් ඉන්න පුළුවන් ෆස්ට් ඩේ වෙනකම්ම ඊළඟ දවස වෙනකම්ම ඉන්න පුළුවන්. ඉතින් අපි මේ පාර බොයිස් හොස්ටල් එකට ගිහිල්ලා ඒගොල්ලන් කුස්සියක් සම්පූර්ණයෙන්ම අරගෙන අපි ඉතින් අපේ වැඩේ පටන් ගත්තා. මේ ඉතින් අපි මෙහෙම තමයි අපේ සී ෆුඩ් රයිස් එක සහ අනිත් එක කරන්නේ. ඉතින් හැමෝම එකමුතු වුණා කරාපුවාම ඉක්මනට කරනවා. අපි කොහොමත් කලින් දවසේ ගිහිල්ලා රැ ගිහිල්ලා බඩු ටික ගෙන ආවා. අපි ඊට පස්සේ මාත් කනවා. ඇත්තටම ඉතින් මෙහෙම හැමෝත් එක්කම උයද්දි මාරම ජොලි. මොකද ඉතින් ඒගොල්ලන්ත් එක්ක ඇත්තටම ඉතින් අපි හැමතිස්සෙම හම්බෙන්නේ නෑනේ. ඉතින් ඒ හින්දා මේ වගේ දවස්වල තමයි අපි හම්බෙලා එකට උයන්නේ සහ කන්නේ. ඉතින් මාරම ජොලි. ඒ වගේ වෙලාවට කවුරුත් කිසිම බිසි නැහැ. ඉතින් අපි ඇවිල්ලා අපේ විදිහට ඉතින් කාලා බීලා සතුටු වෙලා යනවා ඉතින්. දැන් ඉතින් මං ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක මෙතනින් එහාට වොයිස් එක්කම දාන්නම්. බලන්නකෝ අපි කොහොමද අපේ 31st celebration එක සැමරුවේ කියලා. ප්‍රෝන් ෆ්‍රයි කරනවා. මොකද්ද මේ හදන්නේ? මොනවද? මොනවද හදන්නේ? ඉස්සෝ. ඉස්සෝ. ඈ? ඈ? ඇරි අනේ අර ඇරලා ඉන්නේ. මේ කැපවීම උයන්නේ මේ ළමයා. ඈ? අර බොරුවට ඉන්නේ. හිරුනි සකුණික. ඒක වැඩද? වැඩ කිව්වනේ. අපි තව නෑ නේද? මගේ පොල් කටු හැන්ද දිගන්න එපා. ඔය පොල් කට හැන්ද කාගේ හරි බෑග් එකට දාගන්න. ඔයගොල්ලෝ ආයේ මේ මෙතන කල් දාලා තියෙනවා. අර ඇයි දැන් මේ සික්ස් එක වගේ කියන මේවා හරියට වැඩ කිව්වා මේ. හාල් හෝදන එකත් ගන්න මම. අන්න මං හාල් හෝදනවා. දැන් ඉතින් ඔයගොල්ලෝ ඔක්කොම ජාත්‍යන්තරේ යනවා. අර ඉවරද? හෙලෝ. කේස් අයින් කරගන්න. එතකොට හරි. මොකක්? තව තියෙනවා වෙනවා. මොනවද? උදානිස් kitchen. Cook with Uja, cook with Udani. තියෙනවා පොඩි දිවේ කේස් එකක් මගේ. එක පිටරයක් තියෙනවා තව. එකයි. තව ඕනද බිත්තර? නෑ මෙතන එකක් තියෙනවා. 10ක් තියෙනවා. 10ක් තියෙනවා. නෑ කොහොමද මේක ඉවර වෙනවද මේකේ? ඒකට අරගෙන තව තුන් පහ හතර පහක් ගන්න බැහැ. ඔව් ඒක හෙනවලු ගොඩක්. ඒක හෙන ගොඩක්. ශාසන අයියාගේ ඕන තරම් දාමු ඊට පස්සේ සුදු බත් කමු. ආ කොණ්ඩේ ගත්තේ නෑ. යපා යපා. කවුරු හරි ආවේ අර ලාලා බැගින් එකක් තියෙනවා. ඒක කවුරු හරි කෙනෙක් ආවේ ඇවිල්ලා අඩේ අපි ලිප් වෙනවා. කොහොමද ඒක තිබ්බේ? මම ලිප්පේ. ස්ටොප් දෙන්න ස්ටොප්. වතුර එනවනේ. අපි මොනවා තියන් අයිතිකාරයෙක් කවුද ඉවරයි. කුඩෙන් අපි අම්මට උඩු කිව්වා. දැන් තෙල් තියෙද්දි තෙල් රත් වෙලා තියෙද්දි තෙල් අල්ලන්න පුළුවන් උදානියක්. පව එක හම්බෙලා තියෙන්නේ. ආ අම්මගේ පව එක හම්බ වෙලා. දන්නේ. මම දාන්න ඕන. මේක තියන තියෙන පරමාණු ඉන්න. නෑ අහගෙන ඉන්නවා. ඇත්තටම අපිට කන වීඩියෝ ඇත්තටම වීඩියෝ ගන්න බැරි වුණා. මොකද ඇත්තටම අපි බඩගින්නේ හිටියේ ගොඩක්. ඉතින් ඊට පස්සේ අපි කාලා මෙහෙම තමයි ඉතින් අපි සින්දු කියලා ජොලි කරලා නටලා තමයි ඊට පස්සේ අපි ගියේ හොස්ටල් වලට. මොකද ඊට පස්සේ පහුවෙනිදා අපිට කිරිබත් කන්න තියෙන හින්දා. ඉතින් අපි මෙහෙම තමයි අපේ 31st celebration එක ඉවර කරේ. සුළඟක් මට නොදෙයි සැනසුම සිත්තම් කර සිත ළඟ සුන්දර පෙම් සිහින දුක් දෙන්නට නපුරු වුණේ නුඹ මට. ඊට පස්සේ උදේ කිරිබත් හැදුවා මේ අයියා හැමෝටම. ඒ කියන්නේ අපේ බොයි හොස්ටල් එකේ ගර්ල් හොස්ටල් එකේ කට්ටියටම. ඉතින් අපි උදේ ගිහිලා කිරිබත් කාලා ඉතින් ආයෙත් පහුවෙනිදාට අපි ජොලි කරා ඉතින්. බලන්නකෝ. මේක ස්වීට් නැද්ද? ඊට පස්සේ ඉතින් අපි කරේ කිරිබත් කාලා මේ වගේ ඉතින් පට්ට ජොලි සින්දු අහා ආයෙත් අපි ජොලි කරපු එක. ඕවා දාලා ගන්න ඕනේ මේකට මේක. ගැහුවට කිසි අවුලක් නෑ. ඊට පස්සේ ඉතින් හැමෝටම නිදිමත හින්දා අපි බැලුවා මසාලා ටී හදන්න. අපේ ඉතින් කොල්ලෝ කොහොමත් මසාලා ටී නම් ඉතින් අපි මෙහෙ කොල්ලෝ තමයි. පට්ටට හදනවා ආයෙත්. හදවතින්ම ලාංකිකයි කියන්නේ මේවට තමයි ඉතින්. කොච්චර දේවල් තිබ්බත් බලන්න මෙයාලා ඉතින් මේගොල්ලන්ගේ මැච් නම් අමතක කරන්නේ නෑ. මියුසික්. මම අර ෆයිනල් එක ගැහුවා සික්ස් එක. මෙහෙම තමයි ඉතින් අපේ අලුත් අවුරුද්ද පටන් ගත්තේ. මම හිතනවා අපි හැමෝටම මේ අවුරුද්ද ගොඩාක්ම ගොඩාක් හොඳම හොඳ අවුරුද්දක් වෙයි කියලා. ආයෙත් අලුත් ව්ලොග් එකකින් හම්බ වෙනකන් ගිහින් එන්නම්. බයි. ඔයාලා මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්මම සබ්ස්ක්‍රයිබ් කරන්න. ලයික් කරන්න, කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. බයි..